මේ වෙනකන් ඔයා වැඩ කරගෙන එන්න බාධා වෙච්ච හැම දෙයක්ම. ඒ කියන්නේ අපි මේ කතා කරන ළමයි දවසකට පැය 15ක විතර වෙලාවක් ඇවරේජ් වශයෙන් සතිය ගණන් හැදුවත් දවසකට ඇවරේජ් පැය 12ක් වැටලා තියෙනවා. අපි විතර 15කට විතර උත්සාහ කරනවා 12කින් 13කින් හරි නතර වෙන්න කියලා. ඒතර ඔයා බලන්න දැනට ඔයා දවසකට පැය 15ක් වැඩ කරන්නේ නැත්තේ ඇයි කියලා. මොන මොන දේවල් වලටද ඔයා කාලේ නාස්ති කරන්නේ? ඒවා එක එකාට ආවේණික එක එක ඒවා ඇති. කපා හරින්න. පොළේ එකේ ටික ලියන්න. ඒ එක එක ඉස්සරහින් ලියන්න ඔයා ඒක නතර කරන්න ගන්න ක්‍රියාමාර්ග මේක අනිවාර්යෙන් ලියන්න. හිතලා වැඩක් නෑ. හිතන එවුන් ඕන තරම් ඉන්නවා. ඔයා මේක හිතලා නතර කරා කියන කොහොමත් ඔයා මේක වෙනසක් කරන්නේ නෑ. හිතලා ඇක්ෂන් ගන්න. ඔයා බලාපොරොත්තු වෙනවා නම් මේ යන විදිහටම ගිහිල්ලා ප්‍රතිඵල විතරක් වෙනසක් වෙන්න ඔයා එහෙන මෝඩෙක්. ඔයාලා වගේ උන් කැම්පස් යන්න ඕනෙත් නෑ ඇත්තට. එහෙම වුණත් කොහොමද මිනිස්සුන්ගේ ජීවිත හෝ එන බරපතල ප්‍රොජෙක්ට්ස් මාර දෙන්නේ? තමන්ගේ ඇක්ෂන්ස් වෙනස් වෙන්නේ නැතුව රිසල්ට්ස් වල වෙනසක් බලාපොරොත්තු වෙන්න එපා. අපේ අංක එක තියෙන්නේ එතන. ඊළඟ අවුරුදු 10 බලන්න. ඒකට මේ වෙලාවේ මේ ඔය වගේ දෙයක් කරන්න බැරි නම් ඕගොල්ලෝ කොහොමත් මේ ඔය හීන වලට යන මිනිස්සු නෙවෙයි. එහෙම කමිට්මන්ට් එකක් එහෙම දෙයක් කරන්න බැරි නම්. ඔයාලා තාවකාලික දේවල් වල හිර වෙනවා.